ආයිබුවන් ලංකාවේ විශාලම කනත්ත මොකක්ද? එක්කෙනෙක්ගේ බොරැල්ල කනත්ත කියලා. මේ බොරැල්ල කනත්තේ තියෙන්නේ අක්කර 48ක් වගේ දුන් ප්‍රමාණයක්. තව තියෙනවා විශාලම කනත්තක් අනුරාධපුරේ. අනුරාධපුරේ නිසල නිම්නය. ඉතින් මේ දැන් බලන්න මොකද මේ කනතු ගැන කතා කරන්නේ වීඩියෝ එකට අතුරු මං කියලා. අපි අද කනත්තක් බලන්න යන්න තමයි හදන්නේ. හැබැයි මේක මේ මිනිස්සුන් භූමදානය කරන ආදාහන කරන කනත්තක් නම් නෙවෙයි. අපි දන්නවා සෑම වාහනයක් හෝ යන්ත්‍රයක් හෝ එන්ජින් එකක් හෝ යම්කිසි නිෂ්පාදනය කරපුවම මේ නිෂ්පාදකයා යම්කිසි කාල සීමාවක් දෙනවා මේගොල්ලන්ගේ ක්‍රියාකාරීත්වය ස්ථාවර කරලා. පැය ගානක්, ධාවන පැය ගානක් දෙනවා. ඉතින් වාහනයක් ගත්තත් මේකට ධාවන පැය ගානක් තියෙනවා. ඒ පැය ගානට පස්සේ මේක භාවිතයෙන් අයින් කරන්න ඕනේ. මේ වාහන වගේ තමයි ගුවන් යානයක් ගත්තොත්. ගුවන් යානයේ නියමිත ධාවන පැය ගානක් තියෙනවා. ඒ පැය ගානකට පස්සේ අනිවාර්යෙන් මේ ගුවන් යාන භාවිතයෙන් ඉවත් කරනවා. ඉතින් වාහනයක් නම් අපිට පාරේ යන ගමන් කැඩුනොත් මක පැත්තක නතර කරලා හදාගන්න බෑ. ගුවන් යානක් උඩදී කාර්මික දෝෂයකට ලක් වුණොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා තමයි නියමිත ධාවන පැය ගානකින් පස්සේ මේවා භාවිතයෙන් ඉවත් කරන්න. ඉතින් දවසකට, මාසයකට, වර්ෂයකට ලෝකේ පුරා විශාල ප්‍රමාණයක් ගුවන් යාන භාවිතයෙන් ඉවත් කරනවා. ගුවන් යානක මගී ගුවන් යාන පමණක් නෙවෙයි. භාණ්ඩ ප්‍රවාහන යාන, ප්‍රහාරක යාන, යුද්ධයට භාවිත කරන යාන, මිග් යාන, කෆේර යාන, හෙලිකොප්ටර්, එතනින් උඩට ගියපුවාම අභ්‍යවකාශ යාන, ගුවන් ගත කරන චන්ද්‍රිකා, ඒ වගේ රොකට්ටු නැත්තම් මගේ ගුවන් යානම් පමණක් නෙවෙයි ගුවන් යාන කිව්වම සියලුම අංශවලට මේ කුඩා හෙලිකොප්ටරයක් තනි නියමිත පදවන කුඩා ගුවන් යානයක සැහැල්ලු ගුවන් යානකින්ද ඉතා විශාල යාබස් භාණ්ඩ ප්‍රවාහනය කරන විශාල ගුවන් යානක් මේකට ඇතුළත් වෙනවා. මේ ගුවන් යාන ඒ අදාළ ධාවන කාලයෙන් පස්සේ භාවිතයෙන් ඉවත් කරනවා. හැබැයි මේකේ භාවිතයෙන් ඉවත් කළාට මේ ගුවන් යානය නිෂ්පාදනය කරන්න භාවිත කරන ඉතා වටිනා ලෝහ වර්ග නැත්නම් ඉතා වටිනා කියන ද්‍රව්‍ය භාවිත කරනවා. මේ ගුවන් යානයේ ධාවනයෙන් ඉවත් කළාට මේ අනිත් ඇතුලේ භාවිත කරලා තියෙන වටිනා කියන ද්‍රව්‍ය සියල්ලම හොඳ තත්ත්වයෙන් තියෙනවා. ඒක නිසා මෙම ගුවන් යාන ආරක්ෂිතව තැනක කොහේ ගබඩා කරලා තියන්න ඕනේ. ඉතින් මේක ඉතා වියලි ස්වභාවයක් වෙන්න ඕනේ පරිසරය. ඒ වගේම වතුරෙන්, අවුවෙන්, සීතලෙන්, වතුරෙන් හානි වෙන්න බැරි තැනක මේවා තියන්න ඕනේ. ඉතින් ඒ වගේ ගබඩා පහසුකමක් හදන්න විශාල පිරිවැයක් දරන්න වෙනවා. ඒක නිසා ස්වභාවික ආරක්ෂා කරන්න පුළුවන් ප්‍රදේශ තියෙනවා මේ ලෝකේ. මේවට තමයි කියන්නේ ගුවන් යාන සොහොන් බිම් කියලා. ඉතින් අද බලන්නේ ගුවන් යාන සොහොන් බිමක්. ඉතින් එවැනි සොහොන් බිම් විශාල ප්‍රමාණයක් තියෙනවා මේ ලෝකේ පුරා. ඕස්ට්‍රේලියාවේ, කැනඩාවල, ඒ වගේම ඇමරිකාවේ ඇරිසෝනා ප්‍රාන්තයේම විශාල වශයෙන්ම මේ ගුවන් යාන සොහොන් බිම් තියෙන්නේ. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. ඇරිසෝනා කියන්නේ ඇත්තම කාන්තාර ප්‍රදේශයක්. මෙහි ආර්ද්‍රතාවය තියෙනවා 10%ක් 20ත් අතර ප්‍රමාණයක. වාර්ෂික වර්ෂාපතන 11%ක් තමයි තියෙන්නේ. ඉතින්
ඇරිසෝනා වල තියෙන අධික උෂ්ණත්වය සහ වියලි බව මේ ගුවන් යාන හානි නොවී ආරක්ෂා කරගන්න ඉතාමත් උචිතයි. ස්වභාවිකම ආරක්ෂා වෙනවා. ඒක නිසා විශාල පිරිවැයක් දරන්නේ නැතුව ස්වභාවිකව ආරක්ෂා කරන්න පුළුවන් විදිහට ඒ ඇරිසෝනා ප්‍රාන්තයේ විශාල මේ ගුවන් යාන සොහොන් බිම් පිහිටලා තියෙනවා. මේවට කියන්නේ බෝන් යාඩ් කියලා. එයාප්ලේන් බෝන් යාඩ් කියලා කියන්නේ ඉතින් ඇමරිකාවේ නිර්තදිග ඇමරිකාවේ ඇරිසෝනා ප්‍රාන්තයේ මෙවැනි බෝන් යාඩ් විශාල ප්‍රමාණයක් පිළිලා තියෙනවා. අද යන්නේ විශාලතම බෝන් යාඩ් එකක් බලන්න. කින්මන් කියලා එකක් තියෙනවා. AMARG කියලා එකක් තියෙනවා. පීමා කියලා එකක් තියෙනවා. පීනල් කියලා තව එකක් තියෙනවා. පීනික්ස් කියලා තියෙනවා. ඔය වගේ විශාල ගුවන් යාන බෝන් යාඩ් විශාල ප්‍රමාණයක් මේ ඇරිසෝනා වල තියෙනවා. අද අපි යන්නේ තියෙන විශාලම එකක් බලන්න. මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. channel එක subscribe කරන්න bell icon එක click කරන්න. එතකොට ඔයගොල්ලෝ අපි වීඩියෝ දැම්ම ගමන් බලා ගන්න පුළුවන්. ඒකත් මතක් කරන ගමන් share පාරකුත් දාන්න මේ වීඩියෝ එක වැදගත් වෙයි හිතනවනම්. අපි එහෙනම් ගිහිල්ලා බලමු මේ බෝන් යාඩ් වලට ගෙනෙන ගුවන් යාන සමහර ගුවන් යාන නැවත භාවිතය සඳහා ආරක්ෂිතව ආරක්ෂා කරලා තියාගන්නවා. තවත් සමහර ගුවන් යාන කොටස් හදනවා. තවත් භාවිතා කරන්න බැරිම ගුවන් යාන තියෙනවා. ඒවා නැවත උණු කරලා ලෝහ බවට පත් කරගන්නවා. ඉතින් අපි දැන් බලමු ගිහිල්ලා කොහොමද මේ ගුවන් යානය මේ බෝන් යාඩ් ඇතුළට ආවට පස්සේ එකලස් කරන්නේ හෝ ප්‍රතිස්ථාපනය කරන්නේ කොහොමද කියලා බලමු. මෙම අතිවිශාල ඩෙල්ටා ගුවන් යානය ගොඩබස් වන්නේ ඔහුගේ අවසන් ගුවන් ගමනින් අවසන් ගොඩ බැස්වීමටයි. සෑම වාහනයක් මෙන්ම ගුවන් යානාද කාලයකට පසු ක්‍රියාකාරීත්වය අඩු වීගෙන යනවා. ගොඩබිම ධාවනය කරන රථයක් අතරමඟ කාර්මික දෝෂයකට ලක් වූ විට අලුත් වැඩියා කරගෙන නැවත ගමන් කරන ආකාරයට ගුවන් යානාවක් භාවිතා කළ නොහැක. එම නිසා මෙම ගුවන් යානා නිෂ්පාදකයාගේ අනුමත ධාවන පැය ගණන නිමවනවත් සමගම සේවාවෙන් දිශ්‍යාම ගන්වනු ලබනවා. මෙම සේවාවෙන් ඉවත් කරන ගුවන් යානා ඔවුන්ගේ අවසන් ගුවන් ගමනින් ළඟා වන්නේ ගුවන් යානා සොහොන්බිම් වෙතටයි. මේවා බෝන් යාඩ් ලෙස හඳුන්වනු ලබනවා. මෙවැනි ගුවන් යානා නැවතුම් පොළවල් කිහිපයක්ම ලොව පුරා පිහිටා තිබෙනවා. ලෝකයේ විශාලතම බෝන් යාඩ් එක බලන්න තමයි අද අපි සූදානම් වන්නේ. ඇමරිකාවේ නිර්තදිග ඇරිසෝනා ප්‍රදේශයේ තමා මේක පිහිටලා තියෙන්නේ. ඇරිසෝනා කියන්නේ ටිකක් කාන්තාරබද ප්‍රදේශයක්. ගුවන් යානා තැනීමට භාවිතා කරන්නේ ඉතා මිල අධික දේවල්. නමුත් ඔවුන්ගේ පියාසර ජීවිත අවසානයේ පවා ඒවා හානි නොවේ ඉතා හොඳ තත්ත්වයේ පවතිනු ලබනවා. නමුත් මෙව භාවිතයට නොගත් ගුවන් යානා උණුසුම හා වීර්ය ලෙස තබා ගැනීමට අවශ්‍ය ගබඩා ස්ථානවල ගබඩා කර තැබීමට විශාල ඉඩ ප්‍රමාණයක් සහ විශාල මුදලක් අවශ්‍ය වෙනවා. නමුත් ඊට වඩා ඇරිසෝනා වල ඇති දේශගුණික තත්ත්වයන් තුළ ඒවා ගබඩා කිරීම වඩා ලාභදායී වෙනවා. ලෝකයේ විශාලතම ගුවන් යානා බෝන් යාඩ් බොහොමයක් නිර්තදිග එක්සත් ජනපදයේ වියලි කාන්තාරවල දක්නට ලැබීම එයට හේතුවයි. 10%ක් පරාසය තුළ අඩු ආර්ද්‍රතාවයක්, වාර්ෂික 11%ක සුළු වර්ෂාපතනයක්, තදක්ෂාරීය පසක් සහ අඩි 2550ක උන්නතාංශයක් සහිතම ප්‍රදේශය මෙම යානා ස්වභාවිකම සුරක්ෂිතකරණයට හෝ නැවත භාවිතා කිරීමට ආරක්ෂා කර ගැනීමට ඉඩ සලසනවා. දෙවන ලෝක සංග්‍රාමයෙන් පසු ජපානයට හා ජර්මනියට එරෙහිව ජයග්‍රහණය සහතික වීමත් සමග එක්සත් ජනපදයේ විශාල ගුවන් යානා තොගයක් සොයාගත් අතර එහි සංඛ්‍යාව 65,000ක් පමණ වෙනවා. මේවා තාවකාලිකව ගබඩා කර පසුව ගුවන් තොටුපළ 30කට යවනු ලබනවා. විශාලතම ගුවන් එකතුව ප්‍රධාන අංගන 7ක ඇරිසෝනාහි කින්මන් ගුවන් හමුදා තොටුපළේ සහ ආකැන්සාස්හි වෝල්නට් රිජ් හමුදා ගුවන් ක්ෂේත්‍රයේ ගබඩා කරනු ලබනවා. මේ ගුවන් යානා කෞතුකාගාරයක පිහිටුවා තියෙනවා. අක්කර 2600ක ප්‍රදේශයක පිහිටුව ඇති මෙය සංචාරකයන් හට නැරඹීම සඳහා අවසර ලබා දෙනවා. මෙය පැය 1:00ක සංචාරය. නමුත් සංචාරය අතරතුර සංචාරකයන්ට බසෙන් බැසීමට නම් අවසර නැහැ. මෙය AM
ARG යන කෙටි නමින් හඳුන්වන අතර ගුවන් හමුදාව, නාවික හමුදාව, මැරීන් බලකාය, වෙරළාරක්ෂක බලකාය සහ නාසා වල රජයේ ආයතනවලත් ගුවන් යානා මෙහිදී සැකසෙන අතර එහි පුද්ගලයන් 550ක් සේවය කරනවා. දැනට සක්‍රිය තත්ත්වයේ ඇති ගුවන් යානා 4400කට වැඩි ප්‍රමාණයක් නඩත්තු කරමින් තිබෙන අතර ඒ ලොව විශාලතම ගුවන් යානා සොහොන් ලෙස සැලකෙනවා. විශාල මගී ගුවන් යානාවල සිට කුඩාම යානා දක්වාද මිලිටරි ගුවන් යානා සහ ප්‍රහාරක ජෙට් යානා, හෙලිකොප්ටර් යානා, වාහන ප්‍රවාහන යානා, සැහැල්ලු ගුවන් යානා සහ සෑම වර්ගයේම යානා සහ අභ්‍යවකාශ යානා, ෂටල ඇතුළු සියලුම යානාවල මෙහි වෙනම අංගන වෙන්කොට තිබෙනවා. නැවත භාවිතයට ගත හැකි සියලු කොටස් ඉවත් කිරීමෙන් පසු භාවිතයට ගත නොහැකි යානා කොටස් සියල්ල උණුකර ලෝහ බවට පරිවර්තනය කරනවා. භාවිතා කළ හැකි කොටස් නැවත භාවිතයට ගැනීම සඳහා සුරක්ෂිතව ගබඩා කරනු ලබනවා. මෙහි පැමිණෙන සියලුම යානා පහත පරිදි සකසනු ලබනවා. ඔරලෝසු, දත්ත සාඩු, සියලුම තුවක්කු, ආසන ගාස්තු සහ වර්ගීකරණ දොඩාංග ඉවත් කරනු ලබනවා. සෑම ගුවන් යානයක්ම පැමිණෙන් පසු සෝදා හරනු ලබනවා. සේදීම විශේෂයෙන් වැදගත් වන්නේ උණුසුම් ලුණු සහිත වාතයේ විකාදන බලපෑම් වලට භාජනය වූ නිවර්තන කලාපවල සේවය කළ ගුවන් යානා සඳහා. ඉන්ධන පාත්‍රයේදී ආරක්ෂා කර ඇත්තේ ඒ ජලය බැස යාම, සැහැල්ලු තෙල් වලින් නැවත පිරවීම සහ නැවත එය ජලයෙන් බැස යාමෙන් ආරක්ෂිත තෙල් පටලයක් ඉතිරි කරමි. යානයේ දූවිලි, හිරුවිලිය සහ අධික උෂ්ණත්වයෙන් ආරක්ෂා කිරීමට මුද්‍රා තබනු ලබනවා. මේ සිදු කරනු ලබන්නේ සුදු පරාවර්තිත අධිතාක්ෂණික වයිනයිල් ප්ලාස්ටික් සංයෝගයක් ගුවන් යානයේ අවශ්‍ය තැන්වලට ආලේප කිරීමෙන් සහ ආරක්ෂිත පොලිතින් වලින් ආවරණය කිරීමෙන්. සුදු ආලේපනය නිසා අභ්‍යන්තර උෂ්ණත්වය සාමාන්‍යයෙන් පිටත සංසරණ වායු උෂ්ණත්වයට වඩා අංශක 15ක් අඩුවෙන් පවතිනු ලබනවා. ඉන්පසු යානය එහි නියම කර ඇති නැවතුම් ස්ථානයට කඹයකින් ඇදගෙන යනු ලබනවා. ගබඩා කර ඇති ගුවන් යානා සඳහා පහත නිල කාණ්ඩ අංක භාවිතා කරනු ලබනවා. කාණ්ඩ අංක 1000. මෙහි දිගුකාලීන ගබඩා කිරීම සඳහා මෙම ගුවන් යානා පැමිණෙනවා. සක්‍රිය සේවයට නැවත කැඳවන තෙක් නඩත්තු කිරීම කරනවා. මෙම ගුවන් යානා පියාසර තත්ත්වයට නැවත පැමිණීමේ ඉහළ විභවයක් ඇති අතර ඒවයින් කිසිදු කොටසක් ඉවත් කරන්නේ නැහැ. මෙම ගුවන් යානා සෑම වසර 4කට වරක් නැවත සකස් කරනු ලබනවා. කාණ්ඩ අංක 2000. අමතර ගුවන් යානා පියාසර කිරීම සඳහා කොටස් ලබා ගැනීම සඳහා භාවිතා කරනු ලබනවා. කාණ්ඩ අංක 3000. කෙටි කාලීන තාවකාලික ගබඩා තුළ පියාසර කළ හැකි තත්ත්වයේ තබා ඇති පියාසර රඳවා තබා ගැනීමේ ගුවන් යානා. වෙනත් දේකකට මාරු කිරීම, වෙනත් රටකට විකිණීම හෝ අනෙක් වර්ග තුනට නැවත වර්ගීකරණය කිරීම සඳහා මේවා භාවිතා කරනු ලබනවා. කාණ්ඩ අංක 4000. අවශ්‍යතාවයන්ට වැඩි ගුවන් යානා මේවා කපා දමේ ඇති අතර භාවිතා කළ හැකි සෑම කොටසක්ම නැවත ගොඩනගා ඇත. ඒවා විකුණනු ලැබේ. ඉදිරි කොටස් උණු කොට ප්‍රතිචක්‍රීකරණය කරනු ලබනවා. මේ සංචාරය කිරීමට ඇතනම් කියා ඔබටත් හිතෙනවා ඇති. මෙවැනි අලුත් වැදගත් වීඩියෝවක් ඔබේ යහළුවන් අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. මෙවැනි අලුත් වීඩියෝකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.